හායි යාළුවනේ, ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ඩීටෙක් විතින් ගෙන එන තවත් ටෙක් වීඩියෝ එකකට. අද මම කතා කරන්නේ ලෝ බජට් එකකට i5 ප්‍රොසෙසර් එකක් සහිත PC බිල්ඩ් එකක් කොහොමද කරගන්න කියලා. මේ PC එක මම බිල්ඩ් කරන්නේ මගේ හොඳම යාළුවෙකුට. ඉතින් එයා හැව්වා මගෙන් රුපියල් 25000ත් 30000ත් අතර i5 ප්‍රොසෙසර් එකක් තියෙන PC බිල්ඩ් එකක් කරගන්න ඕනේ කියලා. ඉතින් ඒ නිසා මම හිතුවා used PC parts දාලා PC බිල්ඩ් එකක් කරන්න. ඉතින් ඒත් එක්කම මම හිතුවා මේ වගේම අවශ්‍යතාවයේ තියෙන අපේ කොල්ලන්ට ලෝ බජට් එකකට හොඳ පර්ෆෝමන්ස් තියෙන PC එකක් බිල්ඩ් කරගන්නේ කොහොමද කියන එක ෂෙයා කරගන්නත් ඕනේ කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු PC බිල්ඩ් එකට. මේ PC බිල්ඩ් එකට මම ප්‍රොසෙසර් එක විදිහට තෝරගත්තේ i5 3rd gen ප්‍රොසෙසර් එකක්. ප්‍රොසෙසර් එක ගැන කතා කරොත් 3.2 GHz බේස් ෆ්‍රීකවෙන්සි එකක් වගේම 3.6 GHz මැක්සිමම් ටර්බෝ ෆ්‍රීකවෙන්සි එකක් තියෙන 4 cores 4 threads සහිත 6 MB කෑෂ් මෙමරි එකක් සහිත පර්ෆෝමන්ස් අතින් ඉහළ ප්‍රොසෙසර් එකක් කියලා කියන්න පුළුවන්. මේ වන විටත් ඇවිල්ලා තියෙන බොහොමයක් ගේම්ස් එහෙම සපෝට් කරන සුපිරි ප්‍රොසෙසර් එකක් ලෙස හඳුන්වන්න පුළුවන්. මදර් බෝඩ් එක ගැන කතා කරොත් Samsung H61 S1 කියන බෝඩ් එක තමයි මේකට තෝරගත්තේ. 3rd gen සපෝට් කරන මදර් බෝඩ් එකක් එහෙම මේ ටිකේ හොයාගන්නත් පොඩි අපහසුයක් වුණා. ඊට පස්සේ තමයි මේ බෝඩ් එක පාන්දුර ෂොප් එකකින් මිලදී ගත්තේ. බෝඩ් එක ගැන කතා කරොත් LGA 1155 සොකට් එක සහිතව 1333 සහ 1600 බස් ස්පීඩ් එක සහිත DDR3 RAM slot දෙකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම i5 3rd gen ප්‍රොසෙසර් එක සමග onboard VGA එකක් එක්ක හොඳට perform කරන බෝඩ් එකක් කියලා සඳහන් කරන්න පුළුවන්. මම මේකට තෝරගත්තේ Patriot brand එකෙන් 1600 බස් ස්පීඩ් එකක් සහිත DDR3 8GB RAM එකක්. හොඳ durable RAM එකක් විදිහට මේ RAM එක හඳුන්වන්න පුළුවන්. මේ මැෂින් එකට SSD hard එක විදිහට තෝරගත්තේ Intel 120GB hard එකක්. ඔයාට ඕනේ නම් SSD එකකුත් සමග තවත් වෙනම SATA hard එකක් මේ මැෂින් එකට ගහගන්න පුළුවන්. ඉතින් මගේ යාළුවා කැමැත්ත අනුව එයාට ඕනි කිව්වේ SSD එකක් විතරක් නිසා දැනට මම තෝරගත්තේ මේ SSD hard එක විතරයි. power supply එක විදිහට මම තෝරගත්තේ 450W power supply එකක්. මේ මැෂින් එකට වෙනම VGA එකක් ගහන්නේ නැති නිසා 450W power supply එක හොඳටම ප්‍රමාණවත්. විශේෂයෙන් කියන්න ඕනේ දෙයක් තමයි ඔයා හොඳ VGA එකක් එහෙම ගහනවා නම් 500W හෝ 550W වගේ හොඳ power supply එකකට යන්න බලන්න. මොකද සමහර power supply තියෙනවා 450W 500W 550W කියලා ගහලා තිබුණාට ඇත්තටම තියෙන්නේ 300W 350W වගේ ගාණක් නිසා. මේ නිසා ඔයාගේ PC එකේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් නිසා මම ඉස්සෙල්ලා කිව්වා වගේ හොඳ power supply එකක් බලලා ගන්න. මැෂින් එකේ DVD ROM එක විදිහට මම තෝරගත්තේ HP brand එකේ used DVD writer එකක්. කේසින් එක විදිහට මගේ යාළුවගේ කැමැත්ත මත මම තෝරගත්තේ normal කේසින් එකක්. නමුත් ඇත්තටම අනිත් normal කේසින් එකක් එක්ක බැලුවම හොඳ ෆිනිෂ් එකක් සහිත කේසින් එකක් කියලා හඳුන්වන්න පුළුවන්. මුලින්ම අපි ප්‍රොසෙසර් එක මදර් බෝඩ් එකට සවි කරගන්න ඕනේ. ප්‍රොසෙසර් එකේ එක පැත්තක සුදු පාට ත්‍රිකෝණයක් වගේ මාක් එකක් තියෙනවා. ඒ වගේම ඒ මාක් එක මදර් බෝඩ් එකෙත් තියෙනවා. මාක් එක තියෙන පැත්තට පරිස්සමින් ප්‍රොසෙසර් එක සවි කරගෙන ලොක් එක දාගන්න ඕනේ. ඊට පස්සේ RAM එකත් අපි හරි පැත්ත බලලා බෝඩ් එකට සවි කරගන්න ඕනේ. ඊට පස්සේ මදර් බෝඩ් එක පරිස්සමෙන් අපි කේසින් එකට සවි කරගන්න ඕනේ. ඊට පස්සේ පරිස්සමෙන් කූලර් එක අපි ප්‍රොසෙසර් එකට සවි කරගන්න ඕනේ. ඊට පස්සේ අපි power supply එක කේසින් එකට මවුන්ට් කරගමු.
අපි දැන් 24 පින් කනෙක්ටර් එක මදර්බෝඩ් එකට සවි කරගමු. ඊළඟට අපිට තියෙන්නේ SSD කාඩ් එක කේසින් එකට මවුන්ට් කරගන්න එක. ඊට පස්සේ DVD රයිටර් එක අපි මේ විදිහට කේසින් එකට මවුන්ට් කරගමු. ඊට පසුව SATA 1 කියන පෝට් එකෙන් එන කේබල් එක SSD එකටත් SATA 2 පෝට් එකෙන් එන කේබල් එක DVD රයිටර් එකටත් අපි හයි කරගමු. ඊට පසුව කේසින් එකේ එන ෆ්‍රන්ට් USB සහ ෆ්‍රන්ට් ඕඩියෝ කේබල් දෙක මදර්බෝඩ් එකට සවි කරගමු. ඊට පස්සේ අපි කේසින් එකෙන් එන power on off කේබල් එක, reset කේබල් එක, power LED කේබල් එක සහ hard disk LED කේබල් එක මදර්බෝඩ් එකට සවි කරගන්න ඕනේ. උඩ තියෙන ඩයග්‍රෑම් එකෙන් ඔයාට පැහැදිලිව ඒ ගැන දැක ගන්න පුළුවන්. රයිට්, අපි දැන් බිල්ඩ් එක කරලා ඉවරයි. ඔයාට අවසාන වශයෙන් මෙන්න මේ විදිහට කේසින් එක ඇතුලේ තියෙන බිල්ඩ් එක බලා ගන්න පුළුවන්. රයිට්, මේ තියෙන අපේ PC බිල්ඩ් එක. අවසාන වශයෙන් අපිට කරන්න තියෙන්නේ මේකට Windows install කරගන්න එක. ඒ වගේම තව පොඩි දෙයක් මතක් කරන්න ඕනේ. මගේ යාළුවට ඕනේ කියලා කිව්වේ 24 inch LED monitor එකක්. ඉතින් ඔයාගේ අවශ්‍යතාවය අනුව ඔයාට monitor එක වෙනස් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි, මේ තියෙන්නේ අපි Windows install කරගත්තු ඔයාගේ low budget එකට හරියන සුපිරිම i5 PC බිල්ඩ් එක. ඉතින් මුලින්ම මගේ යාළුවට ස්තුති කරන්න ඕනේ එයාගේ බිල්ඩ් එක කරන්න මාව තෝරගත්ත එකට. Thank you so much Dilshan. ඉතින් මොකද හිතෙන්නේ මේ PC බිල්ඩ් එක ගැන සහ වීඩියෝ එක ගැන? පල්ලෙහෙන් ඔයාගේ අදහස කමෙන්ට් කරන්න. තවත් ඔයාගේ යාළුවෙක්ට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරන්න. bell icon එක click කරොත් මගේ videos notification එකක් විදිහට ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් තවත් ටෙක් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.